අවශ්‍ය කරන හාල් පිටි මිශ්‍රණය හදාගන්නයි යන්නේ. අද මම අරන් තියෙනවා සුදු කැකුළු ග්‍රෑම් 300ක්. ඒ වගේම අපිට අවශ්‍ය කරනවා ලුණු, තේ හැන්දා. හරි මුලින්ම අපි වතුර ටික ටික දාලා අපේ මිශ්‍රණය හදාගන්න ඕනේ. මුලින්ම මම දී හැන්දෙන් කලවම් කරලා ඊට පස්සේ අතින් නීඩ් කරන්න පටන් ගන්නවා. හරි මම වතුර කෝප්පයක් දාගත්තා. හරි දැන් ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ අතේ නොයලෙන ඒ වගේම ගොඩක් ගන්නත් එපා. අද මම එකතු කරගත්ත වතුර කෝප්ප එකකුයි භාගයකුයි තව මේසි හැඳි දෙකකුත් අවශ්‍ය වුණා. හරි මම අද ලැවරියකට අවශ්‍ය කරන පැණි පොල් මිශ්‍රණය සාදා ගන්න පැණි කෝප්පයක් තමයි පාවිච්චි කරන්නේ. පැණි ටික හොඳට නටනකොට ගතියට එනකොට අපි පොල් ටික එකතු කරගන්න ඕනේ. හරි අපි මේ පැණි මිශ්‍රණයට උණු චුට්ටකුත් එකතු කරගමු. තව ටිකකින් අපි පොල් ටික එකතු කරගන්න ඕනේ. පැණි එක ටිකක් උකුණා. හරි දැන් අපේ පැණි මිශ්‍රණය ටිකක් උකු ගතියට ඇවිත් තිනවා. අපි පොල් ටික එකතු කරගමු. එතන තියෙනවා හීනියට ගාගත්තු පොල් ග්‍රෑම් 200ක්. ඉතින් මේ විදිහට පොල් ටික හොඳට මලව ගන්න ඕනේ. මිශ්‍රණය හොඳට තෙත ගතිය හිතෙනකම් හොඳට අපි මලව ගන්න ඕනේ පොල් ටික. හරි අපි පොල් පැණි මිශ්‍රණයට කල්තුමුංගු කරල් තුනකුත් එකතු කරගන්න ඕනේ පුඩු කරලා. පොල් පැණි මිශ්‍රණය හොඳට ගානට පදමට ඇවිත් තිනවා. දැන් අපි ලිපෙන් බාගමු. හරි දැන් අපි ලැවරිය ටික හදාගන්න යන්නේ. මම රයිස් කුකර් එක දාගත්ත වතුර ටික රත් වෙන්න අපිට හුමාලේ හදාගන්න ඕනේ නිසා විනාඩි 10ක් විතර හොඳට වතුර ටික රත් කරගන්න ඕනේ. මුලින්ම අපි ලැවරිය ටික හදන්න කලින් ලැවරියකට හදන්න අවශ්‍ය කරන උපකරණ වල තෙල් චුට්ටක් ගා ගන්න ඕනේ. තෙල් පොඩ්ඩක් ගා ගන්න අවශ්‍ය නැහැ. ලාවට පොඩ්ඩක් ගා ගන්න නැති.
හදාගත්තු ලැවරිය ටික තඹ ගන්න ඕනේ. විනාඩි 7ක් විතර හොඳට තඹ ගන්න ඕනේ. හරි අපි දැන් සාදාගත්තු ලැවරිය ටික විනාඩි 7ක් විතර හොඳට තඹ ගන්න ඕනේ. විතර හොඳට ලැවරිය ටික තම්බ ගත්තා. දැන් අපි ලැවරිය ටික බා ගන්නයි යන්නේ.
විදිහට ඔයගොල්ලෝ එම වටේට දාගන්න ඕනේ රවුමක් විදිහට. ඔයගොල්ලෝ වටේ ප්‍රමාණයට තමයි ලැවරිය එක හදාගන්න ඕනේ. ඊට පස්සේ අපි කලින් සාදාගත්තු පැණිපොල් මිශ්‍රණය මේ විදිහට දික් අතට තියාගන්න ඕනේ. ඊට පස්සේ ඉන්නම අපි මේ ටික මේ පැත්තට හලා ගන්න ඕනේ. ඊට පස්සේ අපි කෙසෙල් පොලේ ආධාරයෙන් මේ විදිහට රෝල් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ විදිහට වටේට තියාගන්න ඕනේ. හරි ඉතින් අද අපි හැදුවේ ලැවරියා. ඇත්තටම හරිම රසවත්. ඔයගොල්ලෝ උදේට හවසට මේ විදිහට හදාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම හදලා බලන්න. එන සුබුදු පාදී ඔයගොල්ලෝ මේ වීඩියෝ තුල තවත් අත්දැකීමක් ලබා ගන්න අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි බලමු එක ලැවරියා එකක් මොන වගේද කියලා. දැන් තියෙන හොඳට ඇවිත් තියෙනවා. ලස්සනට ගොඩ අනිවාර්යයෙන්ම හදන්න. ඔහොම රසවත් ගෙදර හැමෝම ආස කරයි. හරියටම අදට මම මේ සමුගන්නම්. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙන්නේ බලාපොරොත්තු වෙයි. ගිහින් එන්න. ටේක් කෙයාර්. බයි.